කුවකෝ කොන්නම්මාගේ ආදරණීය රසමැදුරට මගේ ආදරණීය යහළු විහෙලියන් හැමෝම ආයුබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා යකඩ, කැල්සියම්, පොස්පරස් මේ කියන පෝෂ්‍ය පදාර්ථ වලට අමතරව තවත් බොහෝමයක් පෝෂ්‍ය පදාර්ථ අඩංගු කුරක්කන් වලින් රසම රස රොටියක් හදාගන්නේ කොහොමද කියන රෙසිපි එක. මෙතනදී ඔයාලට මතක් කරන්න කැමතියි ඇත්තටම කුරහන් කියන්නේ දිව්‍ය ඖෂධයක් වගේ දෙයක්. මේ කුරක්කන් පිටි කරලා අපිට එක එක විදියට ආහාරයට සූදානම් කරගන්න පුළුවන්. ඒ කොයි විදියට අපි කුරක්කන් ආහාරයට ගත්තත් අපේ ශරීරයට ඒ මගින් ලැබෙන පෝෂණය නම් අති ඉහළයි. ඔයාලා දන්නවද කිරි දෙන මව්වරුන්ට, දියවැඩියා රෝගීන්ට කුරක්කන් කියන්නේ වචනයෙන් කියලා නිම කරන්න බැරි දිව්‍ය ඖෂධයක්. ඒ වගේම තමයි ගොඩාක් ස්ථූලතාවයෙන් පෙළෙන අයට මේ කුරක්කන් අනුභවය තුලින් ඇඟ පාලනය කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. කුරක්කන් වල බහුලව අඩංගු වෙන ඇමයිනෝ අම්ලය මගින් අපේ ආහාර රුචිය පාලනය කරනවා. ඉතින් අපි කුරක්කන් වලින් මොනවා හරි රසයට කෑමක් හදලා කෑවොත් එහෙම ගොඩාක් වෙලාවක් යනකම් අපිට බඩගිනි එන්නේ නැහැ. ඔයාලා දන්නවද? පිළිකා ශෛල විනාශ කිරීම, වකුගඩු මූත්‍රාශය ආශ්‍රිතව ඇතිවන ගල් විනාශ කිරීමට, ශරීරයේ තෙල් මට්ටම පාලනය කිරීමට, මල බද්ධයට, සීනි මට්ටම පාලනය කිරීමට, මාංශ පේශී ශක්තිමත් කිරීමට, ඒ වගේම ආමාශයේ ඇතිවන බොහෝමයක් රෝග රැසකට මේ කුරහන් දිව්‍ය ඖෂධයක් වගේ අපිට පිහිට වෙනවා. අපි මෙච්චර කාලයකට මේ ගුණය නොදැන ආහාරයට ගත්තනම් කුරහන් දැන් අපිට පුළුවන් ගුණයක් දැනගෙනම නිතරම මේ කුරහන් එක එක ආකාරයට හදලා ආහාරයට ගන්න. කුරක්කන් වලින් හදපු කෑම කන්න අකමැති අයට, ඒ වගේම කුරක්කන් වල තියෙන රළු ගතිය නිසා ගිලින්න අපහසු අයට, ඒ හැමෝටම හොඳම පිළියමක් විදිහට තමා මං අද මේ රොටිය ඔයාලට අරගෙන ආවේ. මම අද මේ රොටිය හදන්නේ විශේෂිත ක්‍රමයකට. සාමාන්‍යයෙන් අපි වඩේ හදන්න පිටි ටික අනා ගන්න ක්‍රමයට තමා මං අද මේ කුරහන් රොටිය හදාගන්න සූදානම් වෙන්නේ. ඉතින් වෙන කිසිම දෙයක් නැතුව වුණත් මේ රොටිය වඩේ වගේ නිකන් රසයට කන්න පුළුවන්. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා කුරහන් පිටි ග්‍රෑම් 350ක්, පොල් බෑයක පොල්, ඒ වගේම ලොකු බීලුණු ගෙඩියක්, අවුමිරිස් කරලක් මේ වගේ පුංචි කෑලි හිටින විදියට කපාගෙන තියෙනවා. ඔලිව් තෙල් මේස හැඳි 2ක් විතර සූදානම් කරගෙන තියෙනවා. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා අවශ්‍ය ප්‍රමාණයට ලුණු. මුලින්ම අපි ලුණු, අමුමිරිස්, කාගත්ත පොල් ටික, පිටි ටික අනා ගන්න සුදුසු ලොකු භාජනයකට දාගමු. මෙතනදි මං තව දෙයක් මතක් කරන්න කැමතියි ඔයාලට. මම මේ යොදාගෙන තියෙන අමුද්‍රව්‍ය 3ට අමතරව තවත් ඔයාලට අවශ්‍ය නම් එළවලු වර්ගයක්, ඒ වගේම කොළ වර්ගයක්, මේකේ ගුණය වැඩි කරගන්න තව බිත්තරයක්, ඒ වගේ ඕනම දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. නමුත් මට අවශ්‍ය වුණේ වඩේ රසට මේක හදාගන්න. ඒ නිසා තමා ලුණු, අමුමිරිස් ටිකක් විතරක් වැඩිපුරම මේකට එකතු කරගත්තේ. දැන් අපිට මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න අවශ්‍යයි. මෙතනදී ඔයාලා හොඳට මතක තියාගන්න ඔයාලා සූදානම් කරගත්ත පිටි ප්‍රමාණය, ඒ වගේම පොල්, ලුණු, අමුමිරිස් ප්‍රමාණයන් අනුව ලුණු එකතු කරන්න. මොකද මේ රොටියට ලුණු වැඩි වුණාම කන්නත් බෑ. ඒ වගේම තමයි ලුණු රස අඩු වුණාමත් රොටියේ නියම රස එන්නේ නැහැ. ඒ වගේම ඔලිව් තෙල් මේස හැඳි 2ත් මේකටම එකතු කරන්න. ඔයාලා මේ එකතු කරගත්ත සියලුම ද්‍රව්‍ය ටික අතින් හොඳට කවලම් කරන ගමන් පොඩි කරගන්න. ලුණු කෑලි ටිකත් අවුමිරිස් ටිකත් හොඳට පොඩි වුණාම ඒකේ සුවඳත් රසත් වැඩිපුර දැනෙනවා. ඒ වගේම තමා අපි ගාලා තියෙන පොල් ටික අතින් ටිකක් පොඩි කරලා ගත්තාම ඒවයි තියෙන කිරි ගතිය මේ රොටි මිශ්‍රණයට එකතු වෙලා
තවත් අමුතුම කිරි රසක් මේකට එකතු වෙනවා. ඒ නිසා අපි පිටි ටික අනන්නේ මද රස්නේ වතුරෙන් නිසා ඒ ටික අපි හැන්දෙන් අනා ගන්න මුලින් මේ ටික හොඳට කවලම් කරගන්න. දැන් අපිට පුළුවන් මේ විදිහට පිටි ගත්ත ප්‍රමාණයෙන් කොටසක් එකතු කරගෙන පොලුත් සමග හොඳට කවලම් කරලා ඊට පස්සේ වතුර දාලා අනා ගන්න. ඔයාලා මතක තියාගන්න වතුර එකතු කරනකොට ගොඩාක් වතුර එකතු කරගන්න එපා. එකපාරටම පොඩ වතුර එකතු කරන ගමන් කලවම් කරගන්න. ඒ වගේම තමා තවත් දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. මම මේ සූදානම් කරගෙන තියෙන කුරක්කන් පිටිවලට වෙනත් කිසිදු පිටි වර්ගයක් එකතු කරගෙන නැහැ. තනිකර කුරහන් පිටි. දැන් අපි මුලින් ඉතුරු කරගත්ත පිටි ටිකත් මේකට එකතු කරගමු. මේ ටිකත් හොඳින් කවලම් කරලා අවශ්‍ය නම් තවත් වතුර චූට්ටක් එකතු කරගන්න. අපේ පිටි මිශ්‍රණය මෙන්න මේ ගානට පදමට එනකම් පිටි ටික හොඳට අනා ගන්න. ඔයාලට පේනවා ඇති කොහොමද මම පිටි ටික අනාගෙන තියෙන්නේ කියලා. අපි මෙහෙම අනාගත්ත මේ පිටි මිශ්‍රණය විනාඩි 10ක් විතර පැත්තකින් තියලා තියමු. ඔන්න බලන්නකෝ අපේ පිටි ටික දැන් ගානට හයි වෙලා අපිට අතින් අනා ගන්න පුළුවන්. මේ ආකාරයට පිටි ටික හොඳට කවලම් කරලා අවශ්‍ය ප්‍රමාණයට එක සමාන කොටස් වලට මේක වෙන් කරගන්න. මට අද හිතුණා මේ වගේ විශේෂ රස රොටියක් හදන හින්දා හැමදාම හදන රවුන්ඩ් රොටියෙන් ඈත් වෙලා වෙනත් විදියකට රොටිය හදාගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ආදරණීය චූටි පැටවුන්ට, ඔයාලගේ මහත්වරුන්ට, පවුලේ ආදරණීයයන්ට මේ වගේ වෙනසකටත් එක්ක ලස්සනට රොටියක් හදලා දෙන්න. මේ වෙනුවෙන් පොඩ්ඩක් විතර වැඩිපුර නම් කාලය ගත වෙනවා තමයි. නමුත් කවුරු හරි සතුටු කරලා අපි ලබන සතුට වචන වලින් විස්තර කරන්න බෑනේ. ඒ වගේම ගොඩාක් රසට උයාගත්ත දේ ලස්සනට පිළිගන්වන්නත් පුළුවන් නම් අපි ගොඩාක් දක්ෂයි. මතක තියාගන්න ඔයාලා රොටිය තුනී කරනකොට මේ වගේ ඇලුමිනියම් ෆොයිල් එකක කෑල්ලක හෝ එහෙමත් නැත්නම් ටිකක් ඝනකමින් යුත් පොලිතීන් කෑල්ලක මේ විදිහට රොටිය තුනී කරගන්න. මේ ආකාරයට රත් වෙන්න තියාගත්ත සෝස් පෑන් එකක හරි රොටි පුච්චන තැටියක හරි අපි මේ රොටිය පුච්චගමු. ඔයාලා මේ තුනී කරගත්ත රොටිය මෙන්න මේ ආකාරයට අනිත් පැත්තට හරවලා කබලට දාලා ඊයන් කොලය හරි පොලිතීන් කෑල්ල හරි ඉවත් කරගන්න. අපි සාමාන්‍යයෙන් වෙනත් රොටි හදනකොට පිගානක තුනී කරලා ඊට පස්සේ තමා රොටි අරගෙන කබලට දාගන්නේ. නමුත් කුරහන් රොටි එහෙම කොහේ හරි තුනී කරාට පස්සේ නැවත ඔසවලා ගන්න අපහසුයි. කැඩෙන සුළු ගතිය වැඩි. ඒ නිසා මේ විදියට ඊයන් කොලයක හරි පොලිතීන් එකක හරි තුනී කරගත්ත රොටිය මේ විදියට කබලට දාගන්න පුළුවන්. මතක තියාගන්න ගින්දර මධ්‍යස්ථ ප්‍රමාණය තියාගෙන රොටිය දෙපැත්තම එකම විදිහට පුච්ච ගන්න. සාමාන්‍යයෙන් එක රොටියක් පුච්ච ගන්න විනාඩි 5ක් 6ක් විතර වගේ කාලයක් ගත වෙනවා. මොකද ගින්දර ගොඩාක් දාලා අපිට රොටිය කර කරලා ගන්න බැහැ. මේ විදිහට රොටිය පුච්ච ගන්නකොට ලුණු කෑලි ටික, අවමිරිස් කෑලි ටිකත් පිච්චෙනකොට කුරක්කන් පිටිත් එක්ක හරිම සුවඳයි. වෙනත් කිසිදු පිටි වර්ගයක් මේකට එකතු කරගෙන නැති නිසා මේ කුරක්කන් රොටිය හරිම සොෆ්ට්. ගිලින්න අපහසු අයට උනත් ඉතා පහසුවෙන් කන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලටත් මේ වගේම එක සමානව ලස්සන රොටි ටික හදාගන්න ඕන නම් ඔයාලා ගන්න පිටි ටික එක සමාන කොටස් වලට බෙදා ගන්න. මම අද ඔයාලට මේ අරගෙන ආපු කුරක්කන් රොටි රෙසිපි එක මම හිතනවා ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට එහෙම ප්‍රයෝජනයක් වුණා නම් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි
ඔයාලා තවමත් කුවකෝකොන්න අම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. කුවකෝකොන්න අම්මාට අලුතෙන් එකතු වෙන අලුත් රෙසිපීස් වල වීඩියෝස් ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් මේ වගේ අලුත් රසබඩ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.